මම පෙන්වන්න යන්නේ මේක ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් සහ ක්‍රූස් කන්ට්‍රෝල් ස්පීඩ් එක සියලු දේවල් සෙටින්ග්ස් හදාගන්නේ කොහොමද කියලා කෙටි වීඩියෝ එකක්. අපි සාමාන්‍යයෙන් දැන් පැයට කිලෝමීටර් 60ක වේගෙන් යන්නේ. ඔබට පේනවා ඇති මේ දකුණු පසින් ඇති මේ ස්විච් සෙට් එක. එතනින් අපිට පුළුවන් මේක ඩිස්ටන්ස් එක තියාගන්න කොච්චර දුරකින් වාහනේ අපි බ්‍රේක් කරගන්න ඕනද කියලා. අපි ඒකටම මේක කරන්න ඕන ක්‍රූස් කන්ට්‍රෝල් එක මෙන්න මේ බටන් එක ඔබා ගන්න ඕනේ. ඊට පස්සේ අපි හිතමු පැයට කිලෝමීටර් 59ක වේගෙන් නම් මේක අපි සෙට් කරගන්න ඕනේ. එතකොට දැන් මේක ක්‍රූස් කන්ට්‍රෝල් එක හරි. අපි ඇක්සිලරේටර් එකෙන් කකුල ගත්තා. ඊට පස්සේ මෙන්න මේ බටන් එක. එතකොට මේක ලේන් ඇසිස්ට් එක. මේ බටන් එක අපි එබුවෙන් පස්සේ මෙන්න මේ වගේ මාක් එකක් පෙන්වනවා. දැන් අපිට පේනවා ස්ටීරින් වීල් එක කිසිම සපෝට් එකක් නැතුව මගේ, ඒක ඔටෝමැටික්ලි දැන් වාහනේ ලේන් එකේ හරියට ස්පීඩ් එක ගෙනියනවා. ඉස්සරහ වාහනේත් එක්ක ඩිස්ටන්ස් එකක් තියාගෙන හරි මේන්ටේන් කරන් යන්නේ. දැන් මෙන්න මේ වගේ මාක් එකක් ආවන් පස්සේ අපිට ස්ටීරින් වීල් එක චුට්ටක් අල්ලන්න ඕනේ. තව පොඩ්ඩක් අල්ලන්න ඕනේ. එතකොට අපිට වෙහිකල් එකේ සිස්ටම් එකෙන් ඇනලයිස් කරගන්නවා. දැන් මේක අපි ඇලර්ට් එකේ ඉන්නේ ඩ්‍රයිවර් කියලා. දැන් ඔන්න අපිට පේනවා පැයට කිලෝමීටර් 57ක වේගයෙන් දැන් ඩිස්ටන්ස් එකත් මේන්ටේන් කරගෙන ඉදිරියට යනවා. දැන් මෙන්න මේ මාක් එක එනවා කියන්නේ අපි ඇලර්ට් එකක් නෑ කියන, කිසිම රෙස්පොන්ඩ් එකක් නෑ කියන එක. එතකොට ආපහු අපි ස්ටීරින් වීල් එක චුට්ටක් හෙල්ලුවම ආපහු ඒ මාක් එක ගිහිල්ලා ආපහු නෝ බැක් ටු නෝමල් එනවා. මං කිසිම මේ අතින් කිසිම දෙයක් කරලා නැතුව ස්ටීරින් එක දැන් ඔටෝමැටිකලි ලේන් එකේ හරියට ඩිස්ටන්ස් එක තියාගෙන යනවා. ඔන්න දැන් ආපහු මේ මාක් එක ආපහු ස්ටීරින් වීල් එක චුට්ටක් හොල්ලන්න ඕනේ. බොහොම ස්තුතියි.